අපේ පිටරට ඉන්න මහත්ම මහත්මීන්ටත් බිස්නස් කරන්න, බිස්නස් පටන් ගන්න අඩිතාලමේ ඉඳලම මුල ඉඳලම කරලා දෙනවා. ඉතින් මහත්තයා කියන්න මහත්තයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද? මොකද්ද මගෙන් ගත්ත සර්විස් එක? මහත්තයාගේ නම මොකද්ද? මහත්තයා කොහෙද ඉන්නේ? මේ ලංකාවේ නම් නෙමෙයි. ඔව්, මගේ නම ජගත් රුක්මන්. මම දැනට සෞදි රියාද් වල ඉන්නේ. මට අවශ්‍යතාවයක් තිබුණා මගේම බිස්නස් එකක් පටන් ගෙන කම්පැනි එක ඕපන් කරලා ඒ වැඩ කටයුතු ටික කරගන්න. ඊට පස්සේ මම ෆේස්බුක් එක හරහා මෙතුමාව දැක්කා. එතකොට මම තීරණය කරා මෙතුමා එක්ක කතා කරලා මගේ බිස්නස් එක පටන් ගන්න වැඩ කටයුතු, ඊළඟට මගේ බිස්නස් එකේ රෙජිස්ට්‍රේෂන් කටයුතු වල ඉඳලා A to Z අවසාන මුල මැද අග සියල්ලම එතුමාත් එක්ක කතා කරගෙන එතුමා සම්පූර්ණයෙන්ම මට ඕන විදිහට ඒ වැඩ කටයුතු ටික කරුවා. සම්පූර්ණයෙන්ම සාර්ථක කරලා දුන්නා. විශේෂයෙන් කියන්න ඕන ඇමරිකාවේ ඉඳන් ඇවිල්ලත් බිස්නස් පටන් ගන්නවා ශ්‍රීත් එක්ක චයිනා ගිහිල්ලා ජර්මනි ඉඳන් ඇවිල්ලත් පටන් ගත්තා. දැන් මේ සෞදි මැද පෙරදිග සේවයේ නියුතු රට විරුවෙක් සෞදි රියාද් වල සේවය කරලා ලබන මාසේ මාර්තු මාසේ 2026 ලංකාවට එන්න නියමිතයි. ඉතින් ලංකාවට ඇවිල්ලා මෙතුමා පටන් ගන්න යන්නේ වෛද්‍ය වෘත්තිය සම්බන්ධ ව්‍යාපාරයක්. ඒ දේ සුළුපටු දෙයක් නෙමෙයි, විශාල දෙයක්. බොහොම විශ්වාසවන්ත ලෙස වගකීමෙන් කරලා දුන්න උපරිම දවස් 10ක් වගේ තමයි ගියේ කර්තව්‍ය කරන්න. සාමාන්‍ය ලංකාවට ඇවිල්ලත් දවස් 10ක් වගේ කාලෙකදී කරගන්න බැරි දෙයක් තමයි මං දවස් 10ක් වගේ උපරිම, ඒ කියන්නේ වැඩ කරන දවස් 10ක් වගේ ඇතුළත කරලා දුන්නේ. ඊයේ අද උදේ වෙනකොට සම්පූර්ණම ප්‍රොසෙස් එක ඉවර වුණා. ඉතින් මටත් සතුටුයි මාව විශ්වාස කරලා, ශ්‍රීව විශ්වාස කරලා. ඉතින් විශේෂයෙන් හිතේ කහටක් නෑ, හිතේ කිලුටක් නෑ, ඊර්ෂියාවක් නෑ, කාටවත් ගරහන්නේ නෑ, අවකැපෙන වචන කියන්නේ නෑ, කිසිම ට්‍රැවල් ඒජන්සි එකට විරුද්ධව කතා කරන්නේ නෑ. මම ඕන කෙනෙකුට උදව් කරගෙන හරියට හරි ගමන මමත් යනවා වගේම මෙතුමා වගේම මාත් එක්ක ගිය අය වගේම යන්න ඉන්න අයටත් ඒ සේවාව ලබා දෙනවා. ඒ වින් එක හරියට ඇචීව් කරන්න බලාපොරොත්තු වෙන මහත්තයෙක්. ඉතින් බොහොම ස්තුතියි මාව සම්බන්ධ කරගත්ත. එම්ම සතුටුයි මට. ලොකු සතුටක් තියෙනවා. මූලික පියවර, මූලික අඩිතාලම සම්පූර්ණයෙන්ම දැම්මා. දැන් තියෙන ඉස්සරහට ත්‍රිවිල් ආයතනයත් එක්ක එකතු වෙලා මගේ ඉතුරු බිස්නස් වැඩ ටික කරගෙන යන්න. ඉතින් මං ආරාධනා කරනවා මෙන්න තැන ශ්‍රී ආයතනය, මෙන්න පුද්ගලයා, දවස් දෙකක් එක්ක එකතු වෙලා ගමන යන්න. මම 100% විශ්වාසයෙන් පටන් ගත්ත දේ මට සාර්ථකයි. මට 100% ෂුවර්. එහෙනම් බොහොම ස්තුතියි. ජයෙන් ජයෙන් වේවා වගේම වින් වේවා. Sriwin Lanka Travels, located at number 16 Hilden Place, Bambalapitiya, Colombo, 71 787 7877.